ඔයාලගේ O level විභාගෙට තියෙන්නේ තව මාස කීපයයි. ගිය අවුරුදු 20ක් ගත්තොත් හැම අවුරුද්දෙම ටෙස්ට් වෙලා තියෙන ප්‍රශ්නයක් තමයි ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් කියන ප්‍රශ්නේ. මේ අවුරුද්දෙත් අනිවාර්යයෙන්ම ලකුණු 20ක් ටෙස්ට් වෙනවා මේ ලෙසන් එකෙන් ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස්. ඔයා O level විභාගෙට ලෑස්ති වෙන කොමර්ස් පේපර් එකට ඉංග්‍රීසි මීඩියම් වලින් ලෑස්ති වෙන දරුවෙක්ද? එහෙමනම් මේ වීඩියෝ එක ඔයාට. ඔයාට හිතා ගන්නවත් පුළුවන්ද මේ ලකුණු 20ක් ටෙස්ට් වෙන ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් කියන ලෙසන් එක ඔයාට පැය දෙකකින් කවර් කරගන්න පුළුවන් කියලා? ඔව්. හැබැයි මතක තියාගන්න මේ ඉතා වටිනා අවස්ථාව මග හරව ගන්න එපා. අපේ මේ වර්ක්ෂොප් එකට ජොයින් වෙන්න. මේක මුළු ලංකාවටම ලයිව් සහ නොමිලේ. ඔයාට කිසිම දෙයක් ගෙවිය යුතු නැහැ. ඒ හින්දා මතක තියාගන්න මේ ගෝල්ඩන් ඔපචුනිටි එක මිස් කරගන්න එපා. උඩ නැත්තම් පල්ලෙහා ලින්ක් එකක් තියෙනවා. එතනින් අපේ WhatsApp group එකට ජොයින් වෙන්න. මෙතන අපි ඔයාට දිනය සහ වෙලාව ලබා දෙනවා. ඒ හින්දා මතක තියාගන්න ඒ සාමාර්ථිකට යන ඔයාගේ ගමන අපි මෙතනින් පටන් ගමු.